හැමදිනාම ආයිබෝවන් කියලා පිළිගන්නවා. අදත් ඕගොල්ලොම එකතු වෙලා ඉන්නේ SLTechBuddy YouTube channel එක සමග. ඉතින් අද මම ඕගොල්ලන්ට ගෙනත් පෙන්නන්නේ කූලර් පෑඩ් එකක්. ඉතින් ඇත්තටම කූලර් පෑඩ් එකක් අපි පාවිච්චි කරන්නේ ඕගොල්ලෝ දන්නවා ලැප්ටොප් එකක් පාවිච්චි කරද්දී දිග වෙලාවක් ඕගොල්ලෝ ලැප්ටොප් එක යූස් කරනවා නම් ලැප්ටොප් එක රත් වෙනවා. ඉතින් ලැප්ටොප් එක රත් වුණාම මේක ලැප්ටොප් එකට එච්චර හොඳ නැහැ ගොඩ වෙලාවක් පාවිච්චි කරන එක. ඒ හින්දා අපි මේකට යූස් කරනවා කූලර් පෑඩ් එකක්. ඉතින් අද මම ඕගොල්ලන්ට අන්බොක්ස් කරලා පෙන්නන්න යන්නේ මේ වගේ කූලර් පෑඩ් එකක්. ඉතින් අපි දැන් ඒක බලමු. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා කූලර් පෑඩ් කියලා උඩින්ම ගහලා තියෙනවා. ඉතින් මේකේ ගහලා තියෙනවා 9 inch to 17 inch notebooks වලට මේක ගැලපෙනවා කියලා. ඒ වගේම adjustable angle stand එකක් තියෙනවා කියනවා. ඒ වගේම මිලිමීටර් 140ක silent fan එකක් ටිකක් විශාල fan එකක්. ඒ වගේම USB 2 port hub එකක් මේකත් එක්ක hub එකක් හැටියටත් පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම desktop setup එකක් විදිහට මේක තියාගන්න පුළුවන්. ෆීචර්ස් යටතේ මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා ergonomic design. ඉතින් ඇත්තටම මේක ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ ශරීර සෞඛ්‍යයට ඉතා ගැලපෙන විදිහට මේක සකස් කරගෙන ඕගොල්ලන්ගේ කම්පියුටර් සෙටප් එක හදාගන්න. ඉතින් ඊළඟට optical cooling performance එකක් ඕගොල්ලන්ට හොඳ cooling performance එකක් හම්බෙනවා කියලා තියෙනවා. ඒ වගේම great compatibility ඉතාමත් ලේසි විදිහට මේක සකසා ගන්න පුළුවන් කියලා adjust කරලා ඕගොල්ලන්ට හොඳ විදිහට මේක සකසා ගන්න පුළුවන් කියලා සඳහන් කරලා තියෙනවා. ඊට පස්සේ value added features කියලා ඒගොල්ලෝ වෙනම සඳහන් කරලා තියෙනවා. USB hub එකක් දෙනවා කියලා තියෙනවා. ඒ වගේම two side handles දෙකක් ඕගොල්ලන්ට ලබා දෙනවා කියලා තියෙනවා. ඒ වගේම rear USB cable clips for easy cable storage. එතකොට cable එක store කරන්නත් පුළුවන්කම ලබා දීලා තියෙනවා කියලා තියෙනවා. ඊළඟට specification ගත්තොත් color එක black එකක් තමයි අපිට දැන් තියෙන්නේ. ඒ වගේම material එක metal mesh සහ plastic rubber වෙනවා. ඒ වගේම බර වෙනවා මේක කිලෝ 1.05 කිලෝග්‍රෑම්. ඒ වගේම ඕගොල්ලන්ට operation degree එක අංශක 6.5 ඉඳලා 45 දක්වා මේක angle කරගන්න පුළුවන්. swan speed එක 700 to 400 rpm එකක් ඕගොල්ලන්ට දෙනවා. fan noise එක 15 dB සඳහන් කරලා දිනවා. ඒ වගේම තවත් අනිකුත් විස්තර ඕගොල්ලන්ට දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන මේකේ ෆීචර්ස් තව ටිකක් හොඳින් පැහැදිලි කරලා පින්තූරු මගින් පෙන්නලා දීලා තියෙනවා. 5 angle stand එකක් ඕගොල්ලන්ට angle pass විදිහකට හදා ගන්න පුළුවන්. ඒ වගේම movable anti slip prop කියලා සඳහන් කරලා තියෙනවා. ඕගොල්ලන්ට මේ ලැප් එක ඕන විදිහට move කරගෙන හදා ගන්න පුළුවන්. cooling pad කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම 14 cm speed adjustable silent fan එකක් කියලා දෙනවා. ergonomic design කලින් සඳහන් කරා වගේ. ඒ වගේම desktop cooling application කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් දැන් අපි මේක unbox කරලා බලමු. ඉතින් මේක ලේසියෙන් unbox කරන්න පුළුවන්. ඉතින් මේ වගේ ගන්නට open කරන්න තියෙන්නේ. ඉතින් open කරපුවාම ඕගොල්ලන්ට මේ වගේ කැලි දෙකක් තියෙනවා. ඒ දෙක තමයි මෙතනට සම්බන්ධ වෙන්නේ. ඊළඟට USB cable එකක් ඕගොල්ලන්ට හම්බ වෙනවා. ඊළඟට අපේ cooling pad එක හම්බ වෙනවා. ඉතින් මේකේ සඳහන් කර පරිදි මෙතන USB port දෙකක් තියෙනවා. ඒ වගේම මේකේ switch එකක් දාලා තමයි ඕගොල්ලන්ට on off කරගන්න පුළුවන් fan එක. ඒ වගේම මෙතන adjust කරන්න පුළුවන් එන්න හදලා තියෙනවා පහක් දිනවා මේ කාණු වගේ සකස් කරලා. ඉතින් ඒකට ඇත්තටම තියෙන්නේ මෙන්න මේ දාලි වල මේ විදිහට තියාගන්න පුළුවන්. ඊට පස්සේ
මේක මේ විදිහට හයි කරගන්න පුළුවන් ඕගොල්ලන්ගේ කම්පියුටරේට අනුව උස දිග හදාගෙන ඉවරලා මේ වගේ ඕගොල්ලන්ගේ කම්පියුටර් එක වැටෙන්නේ නැති වෙන්න මේ විදිහට හදාගන්න පුළුවන් ඇඩ්ජස්ට් කරගන්නත් පුළුවන් මේක එහෙම කරන්න පුළුවන්. ඉතින් මේ වගේ කරපුවම ලොක් වෙනවා. ඉතින් ඊට පස්සේ ඉතින් ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එක තියලා ඔයගොල්ලන්ට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඕගොල්ලෝ කැමති තැන් වලට. දැන් මම දෙවනි පුරුකට තමයි මේක සම්බන්ධ කරලා තියෙන්නේ. ඒ වගේම අනිත් පැත්තෙත් මේ විදිහටම ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝගේ කැමති උසකට මේක සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට ලැප්ටොප් එකේ ස්ක්‍රීන් එක ඕගොල්ලන්ගේ උසට හරියන විදිහට හදාගන්න. ඉතින් ඒ පුරුක් වලින් ඕගොල්ලන්ට පුළුවන්. ඒ වගේම මේ දින කෑලි දෙකෙන් තමයි ලැප්ටොප් එක ඉස්සරහට තල්ලු වෙලා යන එක නතර කරන්න. ඉතින් මේකත් ඕගොල්ලන්ගේ ලැප්ටොප් එකේ සයිස් එක අනුව ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් විදිහට තමයි මේකත් දීලා තියෙන්නේ. ඉතින් ඒකත් ඇත්තටම ගොඩක් වටිනවා. USB එක මෙතෙන්ට ගහලා මේක ගහන්න ඕන ඕගොල්ලන්ගේ මැෂින් එකට. ඉතින් දැන් අපි ඒක මැෂින් එක ගහලා බලමු. ඉතින් මේ තියෙන බටන් එක මෙතන තියෙන මේ බටන් එක ප්‍රෙස් කරපුවාම තමයි මේක ඔන් වෙන්නේ. ඉතින් මම දැන් මේක ඔන් කරන්නම්. එතකොට මම දැන් මේක පවර් බැංක් එකට ගහලා පෙන්නන්නම්. ඉතින් මේ වගේ ඕගොල්ලන්ට ෆෑන් එක වැඩ කරනවා පේනවා. ඒ වගේම නිල් පාට එළියක් එනවා මේකෙන්. ඉතින් මේක මැෂින් එකකට සම්බන්ධ කරපුවාම මැෂින් එකෙත් මේ වගේ හිටි ෆූල් එකක් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ කූලින් පෑඩ් එක අන්බොක්ස් කරලා මම අද පෙන්නනවා. ඉතින් ඕගොල්ලන්ගේ අදහස් යෝජනා චෝදනා පල්ලෙහා කමෙන්ට් වල දාන්න. ඉතින් යාළුවෝ අතර ෂෙයා කරලා නැත්නම් මගේ channel එක යාළුවෝ අතර ෂෙයා කරගන්න. ඉතින් තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලෝ හමුවට එන්නම්. එතෙක් ඕගොල්ලන්ට සුබ සතියක්.